ආයුබෝවන් යාළුවනේ. මම අද ගෙනාවේ Zigo සිලිකන් B581. ලංකාවෙන් මිලදී ගන්න පුළුවන් ෆෝන් අතරින් ඉතාම මිල අඩු ෆෝන් එකක් විදිහට Zigo B581 අපිට හඳුන්වන්න පුළුවන්. දම්පාට පෙට්ටියකින් හැඩගැන්විලා එන මේ Zigo ෆෝන් එක රුපියල් 2000ක් පමණයි. බොක්ස් එක ඕපන් කර ගමන් Zigo logo එක print කරපු cover එක දාපු ෆෝන් එක උඩින්ම බලා ගන්න පුළුවන්. hand free එක, charger එක, බැටරිය, warranty card එක සහ user manual එක බොක්ස් එක ඇතුලේ අන්තර්ගත කරලා තියෙනවා. අතට හුරු බුටි මේ ෆෝන් එක තවත් හැඩගැන්විලා තියෙන්නේ වටේට ගිහපු මේ නිල් පාට දාරයෙන්. උඩ පැත්තේ ටෝච් එකත් යට පැත්තේ Nokia Samsung charging port සඳහා වන සිදුරුත්, hand free jack එක සඳහා වන සිදුරුත්, mic එක සඳහා වන කුඩා සිදුරකුත් අපිට බලා ගන්න පුළුවන්. ප්‍රමාණයෙන් විශාල ස්පීකරයකුත් බේසික් ඩිජිටල් කැමරාවකුත් ෆෝන් එකේ පිටුපස්සේ අපිට බලා ගන්න පුළුවන්. බොහොම ලේසියෙන් මියුසික් ප්ලේ කරන්න පුළුවන් වෙන්නේ එක්ස්ට්‍රා බටන් 4ක් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. SIM දෙකක් සහ මෙමරි කාඩ් එකක් ඇතුළත් කිරීමේ පහසුකමත් මේ ෆෝන් එකට ලැබිලා තියෙනවා. මිලි ඇම්පියර් 1000ක BL5C වර්ගයේ බැටරියකින් තමයි මේ ෆෝන් එකට බලය ලබා දෙන්නේ. Zigo B581 ෆෝන් එක සිංහල භාෂාවට නම් සහයෝගය දක්වන්නේ නැහැ. ඉංග්‍රීසි සහ දෙමළ භාෂාවන්ට පමණයි මේ ෆෝන් එක සහයෝගය දක්වන්නේ. මේ ෆෝන් එකට ඩිෆෝල්ට් ලබා දීලා තියෙන රින්ග්ටෝන් දෙකක් පමණයි. අපි කැමති ටෝන් එකක් අපේ රින්ග්ටෝන් එක විදිහට දාගන්න නම් මෙමරි කාඩ් එකක් අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. මේ ෆෝන් එකට වයිබ්‍රේට් පහසුකමක් ලබා දීලා තියෙනවා. බෝරින් වෙලාවට ප්ලේ කරන්න ගේම් 5ක් ලබා දීලා තිබුණත් ඇත්තටම අපිට ප්ලේ කරන්න පුළුවන් ගේම් 2යි. අනිත් ගේම් 3 ප්ලේ කරන්න නම් අපි අනිවාර්යයෙන් මුදල් ගෙවීමක් සිදු කරන්න වෙනවා. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. මේ වගේ ෆෝන් ගැන තවත් දැනගන්න ආස නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉක්මනට මේ වගේ තව ෆෝන් එකකින් මම ආයිත් ඔබ හමු වෙන්නම්. බොහොම ස්තුතියි.